හයි අයිබෝන් කියලා පිළිගන්න තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මම අද කතා කරන්න යන්නේ මගේ රූම් ටුවර් එක. ඉතින් ගොඩක් අය රූම් ටුවර්ස් කරනවා. ඇත්තටම මම මේක බැලුවේ අර ගොඩක් ටෙක් වීඩියෝස් කරන කට්ටියගේ වැඩිම views ඇවිල්ලා තියෙන වීඩියෝ එක තමයි යාලගේ රූම් ටුවර් වීඩියෝ එක. ඉතින් මාත් හිතුවා රූම් ටුවර් එකක් හොඳයි කියලා. ඉතින් වැඩි කරන්නේ නැතුව අපි යමු වීඩියෝ එකට. මුලින්ම මේ පැත්තෙන් පටන් ගන්නම්. මේ පැත්තෙන් තමයි කාමරයට ඇතුල් වෙන්නේ. ඉතින් කාමරයට ඇතුල් වෙන තැන පැත්තෙන් තියෙන මගේ පොත් රාක්කය. මම සාමාන්‍යයෙන් දැන් මගේ මේ ට්‍රයිපොඩ් එක තියෙන මගේ අතේ. සාමාන්‍යයෙන් මම ට්‍රයිපොඩ් එක තියන්නේ මෙතන. මගේ පොට් එකක් තියෙනවා. මෙතන මගේ චෙස් බෝඩ් එක. එතකොට මෙන්න මේ අලියන සෝක් අලිය හැබැයි. මේක ඇද්දාම ගේ අමුතු බඩුටිකක් තියෙනවා. ඉතින් මේ උඩ තව තියෙනවා මගේ බෑග් වගේක් එහෙම. තම යටරාවත් පේන ඇති මම පාවිච්චි කරන බෑග් ටික. කියන්නේ ස්කූල් බෑග් එක තියෙනවා. එතකොට මම පන්ති අරන් යන බෑග් එක. තව පොත් වගේක් තියෙනවා. රබාන. ඊට පස්සේ ඉතින් මෙතන තියෙනවා මගේ ස්පීකර් එක. මේක සවුන්ඩ් එකක් තියෙනවා. ටිකක් පරණයි හැබැයි සවුන්ඩ් එක මුළු ගමටම හැන දාන්න පුළුවන්. පොඩි වුණාට සුපිරි සවුන්ඩ් එක. හැබැයි මේක ඇවිල්ලා කිව්වොත් මේක පොඩි වුණාට අර දැන් එනගේ බැටරියක් නෑ. මේක කෙලින් කරන්ට් එකකට ගන්න තියෙන්නේ. ඊට පස්සේ මගේ ඇඳ තියෙනවා, ගිටාර එක තියෙනවා. ඊට පස්සේ ඉතින් net එක. අදානම් මේ දවස්වල ඩෙන්ගු දිනා පරිසම් වෙන හැමෝම ජනේලෙ තියෙනවා. මේක ඇවිල්ලා අර මේ YouTube එකෙන් බලලා හදපු එකක්. මේ කාඩ්බෝඩ් එකක් තියලා ඒක උඩින් මේක මම මේ ඉමේජ් එක මම ඉන්ටර්නෙට්ෙන් ඩවුන්ලෝඩ් කරලා ෆිල්ටර් එකක් අරගෙන ඔයගේ විකාරයක් කරා. ලස්සනයි මේක. දැන් මෙතන තියෙනවා මගේ මෙඩල් දෙයක් ඇවිල්ලා ස්කෝලර්ෂිප් මේ ශිෂ්‍යත්ව පාස් වෙච්ච එකට හම්බෙච්ච මෙඩල් එක. ඊට පස්සේ තියෙනවා මගේ ඩෙස් සෙටප් එක. එතනට ආවහම මගේ ප්ලාන්ට් එකක් තියෙනවා පොඩි පැලයක්. මේක ඇවිල්ලා අර ගොඩක් කල් අර අවු ඕනේ නැහැ මේ පැලේට වැඩිය. ඊට පස්සේ මෙතන තියෙනවා මගේ මේ ලයිට් ස්ට්‍රිප් එක. මේ ලයිට් ස්ට්‍රිප් එක ඇත්තටම මොකද මීටර 5 දෙකක් මම එකට එකතු කරලා හදලා තියන්නේ පේනවනේ. අතින් යනකම තියෙනවා. ඒතකොට මීටර 5යි 5යි 10යි. ඒතකොට මෙතන තියෙනවා මගේ මම කියන්නේ ෆෝන් එකක් කියලා තියෙන්න ඕන හින්දා පාවිච්චි කරන ෆෝන් එක Samsung Galaxy S2 එකක් තියෙනවා. ඒක charger එක හැදෙන්න. ඊට පස්සේ මෙතන තියෙනවා මේක මම කියන්නේ මම මේක ඕඩර් කරේ මේ දාදාරාස් එකෙන් fake plant එකක්. ඒක හැබැයි ඒක මේ ඕනම තැනකින් තියන්න පුළුවන්. මාරම ලස්සනයි. ඕනම තැනකට ගැලපෙනවා. මෙතන තියෙනවා මගේ මැෂින් එක. ඒක ඔයාලට පේනවා තියෙන්නේ. මේක තියෙන මගේ මොනිටර් එක. මොනිටර් එක කියන්නේ මේක TV එකක්. අඟල් 33ක TV එකක්. ස්ලීප් එකේ නෙමෙයි බබ. ඒක ඇඩ. ඊට පස්සේ මෙතන ටිකක් අඳුරුයි වගේ මම ඔයාලට ෆ්ලෑෂ් එක දාලා පෙන්නනවා. මගේ පාගේ පරණ කැමරා. මේකට බැටරි දෙයක් ගන්න ඕනේ. බැටරි හැමතැනම හෙව්වා. බැටරි නැහැ. දුක තමයි. ඒතකොට මෙතන තියෙනවා මගේ ෆෝන් එක බොක්ස් දෙකක්. මම දැනට රෙකෝඩ් කරන්නේ මේ A03s එකෙන්. ඔයාලට පේන දැන් ඔයාලට පේන්නේ එකෙන්. මෙතන තියෙනවා තවත් ෆේක් ප්ලාන්ට් එකක්. මෙතන තියෙනවා තවත් ඒ වගේම ප්ලාන්ට් එකක්. මෙතන පොඩි ග්ලාස් එකක් දැම්ම ලස්සනට. ඒතකොට මේ උඩ තියෙනවා අර ඔයාලට මම කිව්වා මම කයි මේ YouTube බලන්න හැදුවා කියලා. අන්න ඒ වගේ ටිකක් උඩ තියෙනවා. ඊට පස්සේ මෙතෙන්ට ආවම ඔෆ් කරන්න මේ. ඊට පස්සේ මෙතෙන්ට ආවම මගේ හෙඩ්සෙට් එක තියෙනවා JBL. ඒක මම ගත්තේ දරස් එකෙන් නේ ඔන්ලයින් ඔඩර් කරපු එකක් නෙවෙයි. මේ මම ටවුන් එකෙන් ගත්තේ. ඒක සවුන්ඩ් හොඳයි බැටරිය හොඳයි. ඊට පස්සේ මෙතන තියෙනවා TV එකේ රිමෝට් එක. ඊට පස්සේ ලයිට් ස්ට්‍රිප් එකේ රිමෝට් එක තියෙනවා. ඒකට ටිකක් ලොකු රිමෝට් එකක්. ගොඩක් ඔප්ෂන් තියෙනවා. ඊට පස්සේ මගේ චිප් එක කියන්නේ චිප් එක දාපු චිප් රේටරි. ඒකක් තියෙනවා GB4 පෙන් එක
ජීබි දාසේ වෙන්න ඇත්තේ නයක පොඩි වැඩකට රන්න වෙලා ඊට පස්සේ මෙතන තියෙන වැඩ ගන්නති ෆෝන් එකක් සැම්සන් ගැලස්ටි ජේසවන්නහෙකුයි අර ඒ කාලෙ හම්බෙච්ච ඩයිලොක් ෆෝන් ඊට පස්සේ අට පැන්දි අය සුපිරි බෝල්ලට දහල්දන්න මේ බෝල්ලාට් එක දැම්මේ තිසරු අපේ අයිය කෙනෙක් මං මේ ෆේස්බුක් පේජ් එක පල්හෙන් දාන්න පුළුවන් කරපු ආට් ගිහිල බලන්න ඊට පස්සේ මේ චිත්‍ර තියෙනවා මෙතැන්ට හම්මං පාච්චි කන කීබෝඩ් එකත් තියෙනවා ගැන්නේ මං අර ගොඩක් කාලට සිංහල ටයිපිං කරනවා කැන්නේ තන්නල්ලවලට සිංහල ටයිපිං ඕන මේ කීබෝඩ් එක සිංහල තියෙනවා මේකන සිංහල නෑ දැන්ගිතින් අර කීබෝඩ් එක සිංහල නෑන තිම මේකෙන් බලාගෙන තමයි ටයිප් කරන්න ඊට පස්සේ මෙතෙන්ටාවත් පොඩි ප්ලාන්ට එකක් තියෙනවා තව දෙයක් කියන්න අමතුකුණ මගේ මේ කේබල් මැනේජ්මන්ට් එකට වෙනවා පිස්සුවක් කරලා තියෙන්නේ මේ සේරම් වයරටික එකට අරගෙනර තියෙනයි ප්ලාස්ටික් වයස් පේනවත් දන්න පින්න ප්ලාස්ටික් අයස් ටික අරගෙන සේරම එක වයරයක් විතර සේරම එකට කියලා දැන් දැන් වැඩි වයර් තියෙනවා කියලා පේන්න එලියට වයර් ගොඩයි එතකොට තව එකක් කියන්න ඕන මේ ටීව එකේ තිබුණේ HDMI පෝට් එකක් මේක ති මේ මැසින් එක තිබ විජී එක ඉතින් මං මේක පාච්චි කන කන්නවට එකක් පාවිච්චි කරලා ඊට පස්සේ මෙතන තියෙන මගේ මං කලින් පාවිච්චි කර අංගල් දහන මොනටේ පොඩ්ඩක් පැත්ත හරලා තියෙන්නේ මං එක මගේ ලැප් එක මේ කනෙට් කරලා තියන්න අපි වනු නැති ප්‍රේන්මිට ස්කින් ටිකත් දාලා තියන්න තොට මෙතරතාමං වැඩ කරන්නේ ඉස්කෝලට කරනවා ඒ වගේ දේවල්ට අත්තම කරන්න මෙත ඉදිනම ලොක් එක ලයිට් එක මෙතම පැන්සල් දාන පැන්සල් ටිකන මේ ඊට පස්සේ මෙතා ලාචුද ඇතින ලාජුද කොමත් හිස් ඊට පස්සේ මෙතැන්ට ආහම තියෙනවා මං මේ ළඟදිකත්ත ආදරය බොක්ස එක ඊට පස්සේ තියෙනවා ගෑසි ස්තම් ප්ලස්හක ඒ ෆෝන් එක ඊට පස මෙතන මගේ බෆල් දෙකත් තියෙනවා මේක විලක නෙට් කරලා තියෙන්නේ මගේ ලැප් එකට ඊට පස්සේ මෙතතිනවා සංගලස් දෙක නෑවිල මේක මෙන්න මේ ලැප්ටොප් චාදයට මේක හම්බුණ මේක කෙලින් තිබිවන් අර බක්පා කාර කරා ඉස් තියෙන මගේ බොච්ච එක මය ගෝස් කරලා තිබ්බි බල මේ පැත්තන අනි පැත මම මේක වීඩියක් කරලා දිනාර මේ ලස්සන වීඩියක් කරලා දිනා එක ගවාශය බලන්න එක වැඩ කර ඊට පස්සේ මෙල තවත් ප්ලාන්ට ඇත්තින මේක විල්ලා SLT ෆයිබ එකේ බොක්ස එක ෆයි හොඳ ඊට පස්සේ මෙත තියෙන ම ඉස්සර පාවිච්චි කර මවස් එක මේක මෙතන එල්ලා තියෙන මෙතනම කැප් එක ම වීඩියෝ කනම කැප් එක දාගෙන පෙනති මේ දැයි අපි පටන්ගත්තනට ආව මේ ලයිස් ට්‍රිප් එක මේක ඇල්ලා හොඳ ලයිස් ට්‍රිප්යක් අපි ආයන් තැනට අපි ගිහිට බලමු ලයිස් ට්‍රිප් එක රෙඩ් ඒක වැඩවීමට ග්‍රීන් බ්ලු තව පාට ගොඩාත් තියෙන එතකොට ඒ ඉෆෙක්ස් තියෙනවා පාට ඔටෝ මාරුවෙන ඉතිං තව කිව්වොත් එහෙම මෙතන මගේ බැට්‍රිය අත්තින සැම්සු තව හංගලස් දෙ ඇත්තිනවා තව මේ කැවිල්ලා යකාස්ටී කරන්න මේ කවිල ටිෂට්ටේ ගැහුවගේ තාම ගැහුණ එතන් තමගේ සේරම කේබල් චාල්දර් හැමදීම තිනේ ගැත්තේ පස්සේ මෙතෙන්ට හම තියෙනවා ලයිස්ට්‍රිප්හල්ල ගෙනාපු මේ එක සැර මගේ ලයිස්ට්‍රිප්තා වැඩගන්න තුයා ඒක ටෙස් කරන්න ගෙන බඩු තියෙන් තියෙනන් එක ඇතුළ පිටලා මේ එවර මේක මගේ යාලුවගේ හමුච තැක්ගක් උපේක්ෂක යාලුවගේ හමුණ හොඳයි ඊට පස්සේ අන්තිමටම් තියෙන බාණ්ඩාගාරය සල්ලි දන්න ඔත්තර තමා තියෙන්නේ මාක පෙන්ට අත්තලා ටේප්ටික තියෙන තව මොකක් දෙයක් තියෙන මේ දන්න මගේ යනවද වැලිවරලුසු වැඩිනේ තියෙන ඉතින් අපි පටන්ගත තැනට මාලා ඉතින් මේටික තමගේ රුම් කාමර ගැන කතා කරන්න තියන්නේ ඔය ටික තමයි එතකොට මෙච්චර තමයි මොද අර මං හිතුරඩා වීඩියෝ එක ගොඩක් පොපොඩි වැඩි වීඩියෝ එක දිගුන්න ඕල් මයි කාමර ගොඩක් පොඩි කාමරයක් ඉතින් අදර සමකන්න ජයවේවා